අද කොල්ලෝ එළියට ඇවිල්ලා ඉන්නේ. අනුස් ඩේ අවුට් දැන්. අනුස් අනුස් දැන් අපි ළඟට එන්න. අනුස් ලයිෆ් එකෙන් අද අනුගේ ඩේ එක ගැන අපි හැබැයි ඔයගොල්ලන්ට කියලා දෙන්න නම් මොකෝ අනු කියන්නේ සාමාන්‍ය මනුස්සයෙක් නෑ, සාමාන්‍ය පුද්ගලයෙක් නෙවෙයි. ඉතින් අපි එයාගේ ජීවිත රටාව, එයා හැමෝමටම වැඩි අඩි දෙකක් පොඩ්ඩක්. එතකොට එයා එන්නේ එයාගේ ජීවන රටාව යන විදිය අද අපි ඔයගොල්ලන්ට අද පෙන්නනවා. අපි චූටි චූටි කෑලි පෙන්නන්නම් because තාම අපිට සබ්ස්ක්‍රයිබර්ස්ලා මදි. අපිට සල්ලි දෙන්න නැත්නම් ඔක බලන්න බෑ කරන්න බෑනේ. ඒක නිසා සල්ලි දෙන මට්ටමට අපිව සබ්ස්ක්‍රයිබ් කරලා පත් කරන්න. හරිනේ. ඇයි අනු අවුලෙන් ඉන්නේ? ඇයි අනු අවුලෙන් ඉන්නේ කියන විස්තරය අපේ ලකුණු අඩු වෙලා. ලකුණු අඩු වෙලා. ලකුණු අඩු වෙලා ගේම් ගන්න වෙලා හරිනවද? අයියෝ. මොකද්ද කියන්න දෙන්නේ එයාගේ බිහේවියර් ගැන? මටත් තේරුම් ගන්න බෑ. අඩෝ මරු බං. ඔල්චි කෝට් එකක් දුන්නා. මොකද්ද ඔයා කිව්වේ කියලා අහන්න. ඈ? මොකද්ද ඔයා කිව්වේ කියලා නෑ මොනවත් එපා. එපා එපා. මං ඔයාට මොකටද යන්නේ? මොකෙක් බය වෙන්නේ නෑලු TikTok වල එකෙක් උන් දඟලලා පොර වෙන්න යනවා භූතෙක් එක්කම ගහ ගන්න යනවා. ඔය ඔයාට මොනවද තියෙන අත්දැකීම් මේ වගේ රඟපෑමක් කරා? රෑට කෙල්ලෝ පස්සේ මං කළු පාටයි. ඒ ගහගනින්කෝ ගහගනින්කෝ. වීව්ස් වලට ගහගනින් වීව්ස් වලට ගහගනින්. මේ දවස්වල වෙසක් වලට බිස්නස් නෑ පොසොන් එකේ භූත මන්දිර ටිකක් අපි ප්ලෑන් කරන් ඇයි බං පොසොන් එකේ මිහින්තලේ ගලට ගන්න ඕනේ? ඇත්තටම කියලා මට ඒකටත් මේ ආරාධනා ලැබිලා තියෙනවා භූත මන්දිර කීපයක්ම කීප. මං ඉතින් ගියේ නෑ පොඩ්ඩක් මේ දවස්වල බිස්නස්. අනූපම ඔයාට මොකක්ද කියන්න තියෙන්නේ? ඔයාට මොකක්ද කියන්න තියෙන්නේ අර අරක් ගැන? අරක් ගැන මොකක්ද කියන්න තියෙන්නේ අර? ඔය වෙසක් දවස බං අද. ඒ බලපන් වෙසක්. කෝපි එකට නේ අර උන්. අනු ඔයත් යන්න ඕනේ. අනු අනු සයින් එක සයින් එක. බබුයි බබුයි අත්තට. අද අද මං ගොඩක් ඉන්ස්පයර් වුණා අනු අයියාගෙන් පේනවනේ මේ. කට් එක මං කට් එකත් අද ගිහිල්ලා ගහගත්ත අනු අයියා හින්දා. හැමෝම අනු අයියා ලයික් කරන්න මේ කට් වෙන කට් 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 එක කට් එක තෝගේ මූණ නෙමෙයි. ආ. අනු අනු මේ කට් එක වෙනන. ඇත්තටම ලොකු ඉන්ස්පිරේෂන් එකක්. අනු අයියා අනු අයියා හොඳ හදවතක් තියෙන මිනිස්සෙක්. හොඳ හදවතක් තියෙනවා. මේ ඔයා ඉන්ටරප්ට් කරන්න එපා. ඇයි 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 ඇයි. ඒක මගේ ඒක මගේ. චූටි චූටි එක ගහ ගන්න. පොඩි ළමයි ගහ ගන්න. කැමරා අඩු පල්ලෙහාට ගන්න. පල්ලෙහාට. ආ දැන් වෙනවා. අනුපම අයියාට හොඳ හදවතක් තියෙන මිනිස්සෙක් හොඳ හදවතක් තියෙනවා. හදවත හදවත වෙන්න. හරි හරි එන්න එපා. හරි අද අනුපම මොනවද අපි ගේම් ගහන්නේ? කෝඩ් ගහනවා.